iPhone කියලා පිළිගන්නවා වෙනදා වගේම SL HOME TEC YouTube channel එකට වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද මම ඔයාලත් එක්කලා කතා කරන්නේ විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන්. ඕගොල්ලෝ දන්නවා විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන් නොඑක් විදිහේ වෙනස් පරිපත මම ඕගොල්ලන්ට අරන් අවිලා තියෙනවා. ඕගොල්ලෝ මතක ඇති මම මීට කාලයකට කලින් ඕගොල්ලන්ට පරිපතයක් අරන් ආවා ටියුනර් වයරින් එකක් නිවරදිව කරගන්නේ මොන ආකාරයකටද කියලා. මේ වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ ටිකක් වෙනස් විදිහකට ටියුනර් වයරින් එකක් කරගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක නරඹන්න කලින් පහළ ඇති රතු පාට subscribe button එක click කරලා ඒ ළඟ තියෙන පුංචි bell icon එකේ all කියන button එක click කරන්න. like කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරලා ඒගොල්ලොත් එක්කත් මේ දැනුම බෙදා ගන්න. description එකේ තියෙන link මගින් නැති වීඩියෝ සියල්ල නැරඹීමටද ඔබට පුළුවන්. channel එකේ playlist එක click කරලා ඔබ සොයන වීඩියෝව පහසුවෙන් සොයා නැරඹීමටද ඔබට පුළුවන්. channel එකේ about එකට ගිහින් අපේ Facebook page එකත් එක්ක එකතු වෙන්න අමතක කරන්න නම් එපා. වීඩියෝ එක පිළිබඳ ඔබේ අදහස් උදහස් කමෙන්ට් එකක් විදියට මට එකතු කරන්න. ඔබේ හැම කමෙන්ට් එකක්ම මට හුඟක් වටිනවා. ඒ වගේම ඒ හැම කමෙන්ට් එකක්ම මම කියවනවා. රැඳී සිටින්න SL HOME TEC සමගින් හැමදාමත් ඔබේ එදිනෙදා ජීවිතයට දැනුම එකතු කරගන්න. ස්තුතියි. මම 1 GAN ස්විච් එකක් භාවිතා කරනවා. ඒ වගේම 1 GAN 2 way ස්විච් දෙකක් මම භාවිතා කරනවා. මේ ස්විච් වල වෙනස ගැන මම කලින් වීඩියෝ වල ඔයගොල්ලොත් එක්කලා කතා කරා. ඒක නිසා මම මෙතෙන්දී ඒ වෙනස ගැන ඔයගොල්ලොත් එක්කලා කතා කරන්නේ වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා. ඒ වගේම මම බල්බ් තුනක් මෙතනට භාවිතා කරනවා. සාමාන්‍ය වයර් කෑලි කීපයක් මම මෙතනට භාවිතා කරනවා. ඒ වගේම කනෙක්ටර් කෑල්ලක් මම මෙතනට භාවිතා කරනවා. සාමාන්‍යයෙන් මම භාවිතා කරන ටූල්ස් කීපයක් මම මෙතනට අරගන්නවා. ඒ වගේම වෝල්ට් 230ක විදුලි සැපයීමක් මම මෙතන අරන් තිනවා. මේ පරිපථය සම්බන්ධ කරලා ඉවර වුණාට පස්සේ තමයි මේකට මම විදුලි සැපයීම ලබා දෙන්නේ. බලමු මේ ටිකත් එක්කලා මේ පරිපථය හදාගන්නේ කොහොමද? මේක හදාගත්තම වැඩ කරන්නේ කොහොමද කියලා. මුලින්ම අපි අපේ 1 GAN ස්විච් එකට විදුලි සැපයීම ලබා දෙනවා. ඒක L කියන අග්‍රයට තමයි අපි විදුලි සැපයීම ලබා දෙන්නේ. ඊට පස්සේ 1 GAN ස්විච් එකේ ඊළඟ අග්‍රයට අපි වයර් එකක් සම්බන්ධ කරනවා. මේ වයර් එක සම්බන්ධ කළා ඒකේ අනිත් අග්‍රේ අපි සම්බන්ධ කරන්න ඕනේ පළවෙනි 1 GAN 2 way ස්විච් එකේ L කියන අග්‍රයට. ඊට පස්සේ අපි තවත් වයර් එකක් සම්බන්ධ කරනවා පළවෙනි 1 GAN 2 way ස්විච් එකේ කොමන් 2 කියන අග්‍රයට. ඒකේ අනිත් කොන අපි සම්බන්ධ කරන්නේ දෙවෙනි 1 GAN 2 way ස්විච් එකේ L කියන අග්‍රයට. ඊට පස්සේ අපි මේකට බල්බ් ටික සම්බන්ධ කරගමු. අපි පළවෙනි බල්බ් එකේ ෆේස් වයර් එක ඒක රිටර්න් එක අපි පළවෙනි 1 GAN 2 way ස්විච් එකේ කොමන් 1 කියන එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි බල්බ් එකේ ෆේස් එක එහෙම නැත්නම් රිටර්න් එක අපි දෙවෙනි 1 GAN 2 way ස්විච් එකේ කොමන් 1 කියන තැනට මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ තුන්වෙනි බල්බ් එක තුන්වෙනි 1 GAN 2 way ස්විච් එකේ කොමන් 2 කියන අග්‍රයට මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ අපේ නියුට්‍රල් ටික අපි නියුට්‍රල් එකත් එක්ක සම්බන්ධ කරන්න ඕනේ. නියුට්‍රල් එක සම්බන්ධ කරන විදිය ගැන මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ වල පැහැදිලි කරලා තියෙනවා. මේ විදිහට අපි නියුට්‍රල් සම්බන්ධ කරන්නේ අපේ DB එකේ ඉඳන් එන නියුට්‍රල් එක අපේ පළවෙනි බල්බ් එකට ලබා දීලා ඒකේ ඉඳන් ලූප් එකක් දෙවෙනි බල්බ් එකටත්
ඒකේ ඉඳන් තවත් ලූප් එකක් තුන්වෙනි බල්බ් එකටත් ලබා දෙන්න ඕනේ. නමුත් වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම නියුට්‍රල් ටික මෙන්න මේ විදිහට සම්බන්ධ කරනවා. ඕගොල්ලෝ වයරින් එකක් කරනකොට නිවැරදි ආකාරයට සම්බන්ධ කරගන්න. දැන් මේකේ වයර් ටික සම්බන්ධ කරගෙන ඉවරයි. මේකට විදුලි සැපයීම ලබා දීලා බලමු මේ පරිපථය වැඩ කරන්නේ කොහොමද කියලා. හොඳයි දැන් මම මේකට විදුලි සැපයීම ලබා දුන්නා. ටියුනල් එක ඇතුල් වෙන කෙනෙකුට එයාට පුළුවන් මෙතනින් මේ පළවෙනි බල්බ් එක මෙන්න මේක දැල්ව ගන්න. ඒ වගේම එයාට ඊළඟ ස්විච් එක ගාවට ආවට පස්සේ පළවෙනි බල්බ් එක ඕෆ් කරලා දෙවෙනි බල්බ් එක ඔන් කරගන්න පුළුවන්. ඒ වගේම එයා ඊළඟ ස්විච් එක ගාවට ආවට පස්සේ එයාට තුන්වෙනි බල්බ් එක ඔන් කරලා අනිත් බල්බ් ඔක්කොම ඕෆ් කරලා තියන්න පුළුවන්. නැවත මෙයා මෙතන ඉඳලා මේ පැත්තට එනකොට එයාට පුළුවන් ඊළඟ බල්බ් එක ඔන් කරගන්න. ඒ වගේම එයාට පුළුවන් නැවත අනිත් බල්බ් එක ඔන් කරන්න. එයා මේකෙන් පිට වෙනකොට එයාට පුළුවන් සියලුම බල්බ් ඕෆ් කරන්න. මේක ටියුනල් වයරින් එකක් කිව්වට සමහරක් විට ඕගොල්ලන්ට මේක පැසේජ් එකකට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම සමහරක් විට ගොඩක් ලොකු හෝල් එකකට ඒ කියන්නේ ස්ටෝර් එකකට වගේ දෙයකට භාවිතා කරන්න පුළුවන්. විදුලි බිල යම් ප්‍රමාණයක් ඉතුරු කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය ස්ථානයට විතරක් අවශ්‍ය වෙලාවෙදී බල්බ් එක දැල්වලා තියාගන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඔයාට සාමාන්‍ය ස්විච් කීපයක් භාවිතා කරලා මේ බල්බ් සියල්ලම දැල්වලා තියන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාට විදුලි බිලෙන් අවාසියක් සිද්ධ වෙන්න පුළුවන්. මම හිතනවා වීඩියෝ එකෙන් ඔයා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් එකක් විතර දාන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එතන ළඟ තියෙන පුංචි bell සලකුණත් ඔබන්න. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකන් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.